මල්ලි මගේ අත්තර අයියා වරදක් කළා නෑ. නංගි අම්මේ මට ඉන්න බෑ. අනේ මල්ලි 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 අයියා ඇතුළට දාලා අනේ අනේ අම්මා. දාලා නෑ නෑ නෑ. ඉතින් මම පෙනී සිටි චෝදිත නිදොස් කොට නිදහස් වෙනවා. එච්චරයි මට කියන්න. 12 දෙනෙකු අධිචෝදනා පත්‍රය අංක 1 2 3 කියන චෝදනාවන් වලට වැරදිකරු කළා. අධිචෝදනා පත්‍රයේ පළවෙනි අධිචෝදනාව තිබ්බේ දඬු නීති සංග්‍රහයේ අංග 140 යටතේ නීති විරෝධී රැස්වීමක් කළ සාමාජිකයන් වීම. ඒ සම්බන්ධයෙන් 16 දෙනෙකු වරදකරු කළා. ඒ 16 දෙනා තමයි 1 4 5 6 7 14 19 21 26 27 35 40 2 23 30 32 16 දෙනා. එයින් 4 දෙනෙක් පමණයි දඬු නීති සංග්‍රහයේ 140 වගන්තියේ නීති විරෝධී රැස්වීමක් ඇත්තේ වරදකරුවන් කළේ. ඔවුන්ට මාස 6ක සිර දඬුවම් නියම කරලා ඒ අවුරුදු 5කට අත්අඩංගුවට සිද්ධ කළා. 12 දෙනෙකු අධිචෝදනා පත්‍රයේ අංක 1 2 3 කියලා අධිචෝදනාවන් තුනටම වරදකරු කරලා මරණීය දඬු නියම කළා චෝදිතයන් 12 දෙනෙකු. 4 දෙනෙකුට අවුරුදු මාස 6ක සිර දඬුවම් නියම කරලා අවුරුදු 5ක අත්අඩංගුවට සිර දඬුවම් නියම කළා. 23 දෙනෙකු නිදොස් කොට නිදහස් කළා.